hello bluetooth speaker එකක් repair ආවා මේක මොඩල් එක තමයි මේකේ Marshall Kilburn 2 කියන එක. ඔයාලට වීඩියෝ එකේ දැන් පේනවා මම මේකේ power එක on කරා. power එක on කරාට මේකේ charging level එක පෙන්වන තැන එක LED එකක් indicate කරනවා. අනිත් LED off වෙලා තියෙනවා. bluetooth button එක අපි press කරනකොට sound එකක් එනවා මේකේ. sound එකක් එනවා. ඒත් මේක phone එකට connect වෙලා වැඩ කරන්නේ නැහැ සාමාන්‍යයෙන්. මේ මොඩල් එකේ සාමාන්‍යයෙන් charging level එක indicate කරන්නේ මෙතන මේ charging level එක වැරදිලා තමයි මෙතන පෙන්වන්නේ. එක light එකක් තමයි indicate කරන්නේ. ඒක තමයි මේකේ තියෙන fault එක. මේක සමහර වෙලාවට මේක on වෙනවා. يعني දවස් කීපයක් අපි පාවිච්චි කරන තු තියලා on කරලා බැලුවොත් මේක on වෙනවා වෙලාවකට කලාතුරකින්. ඒත් නැවත අපි මේක turn off කරලා power on කරන්න try කරොත් එහෙම මේක on වෙන්නේ නැහැ. ආයෙත් මේ විදිහම වෙනවා. ඒක තමයි මේකේ තියෙන fault එක. හරි මේක දැන් ගලවලා තින්නේ අපි repair එකට ගන්න. ඔයාලට පේනවා මේකේ අතුල බැලුවොත් මේකේ internal design එක compact design එකක් මේකේ තියෙන්නේ. portable speaker එකක් නිසා. මේ තමයි මේකේ battery එක. customer අපිට මේක repair වලට ගේනකොට battery එකේ ගැටලුවක් කියලා තමයි කිව්වේ ඇවිල්ලා. අපි පැහැදිලි කරලා දුන්නා මේක battery එකේ ගැටලුවක් වෙන්න බෑ කියලා. ගලවලා බලද්දි මේකේ බැටරි එක නෙමෙයි ගැටලුව තිබුණේ බැටරි එක මේකේ හොඳ තත්ත්වයේ තිබුණා. මේකේ මේන් බෝඩ් එක තමයි මේ තියෙන්නේ. මේකේ ගැටලුව තියෙන්නේ මේකේ යම් කොටසක් විතරයි මේකේ පවර් අප් වෙන්නේ පවර් ඔන් කරනකොට අපි. අනිත් කොටස අක්‍රීය විදිහට තමයි තියෙන්නේ. ඒක තමයි මේක හරියට සාමාන්‍ය විදිහට මේක වැඩ කරන්නේ නැත්තේ. අපි මේක රිපෙයාර් කරා මේක අපිට රිපෙයාර් එකට ගේන්න කලින් කස්ටමර් රීසෙට් කරලා බලුවා කිව්වා මේක එයා ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා රීසෙට් කරන්න මේ බටන් ඔබාන එහෙම ක්‍රමයකට රීසෙට් කරලා තියෙනවා රීසෙට් කරාට මේක ගැටලු විසඳිලා නැහැ ඒක තමයි අපිට ගෙනා රිපෙයාර් කරන්න රීසෙට් කරද්දි මේක වෙන්නේ software එක රීසෙට් වීම මේකේ hardware fault එකක් තමයි තියෙන්නේ දැන් ඔයාලට පේනවා මේක charge වෙනවා LED charge වෙනවා තමයි මේක ඉන්ඩිකේට් කරන අපි main power එක connect කරලා තියෙන්නේ මේකට මේකේ රිපෙයාර් කරලා අවසන් අපි දැන් ස්පීකර්ස් කනෙක්ට් කරලා නැහැ තාම ෆික්ස් කරලා නැහැ මේක රිපෙයාර් කරන්න කලින් මේකේ charge වෙනවා පෙන්වන්නේ නැතුව තමයි තිබුණේ දැන් මේක ඔක්කොම කම්ප්ලීට් කරලා ඉවරයි ෆික්ස් කරලා දැන් මේක අපි power on කරා ඔයාලට පේනවා මේ විදිහට තමයි මේක power on කරනකොට charging level එක indicate කරන්න ඕනේ දැන් phone එකට තමයි මේක bluetooth හරහා connect කරන්නේ connect වුණා දැන් මේක 100% original විදිහට වැඩ කරනවා original quality එකට අපි රිපෙයාර් කරලා තියෙන්නේ ඔයාලට පේනවා වීඩියෝ එකේ දැන් on කරලා මේක මියුසික් එකක් ප්ලේ කරලා තියෙන්නේ මේකේ sound quality එක sound එක හරියට ඔයාලට අහන්න hand free එක connect කරගන්න වෙනවා phone එකේ speaker එකකින් මේක ටිකක් වෙනස් වෙලා තමයි ඔයාලට ඇහෙන්නේ sound එක bass එක ඇහෙන්නේ නැති වෙනවා අනිවාර්යෙන් ඉෂාර computer and electronic අපේ Facebook page එක follow කරලා තියාගන්න like කරන්න ඔයාලට අපේ Facebook page එක පහසුවෙන් search කරගන්න පුළුවන් ce.ishar කියලා type කරලා search කරන්න සර්විස් ගැන වැඩි විස්තර Facebook page එක වලට බලන්න පුළුවන් අපිව contact කරගන්න පුළුවන් contact details phone number එක වීඩියෝ එකේ දාන්න නැහැ Facebook page එකෙන් ඔයාලට ගන්න පුළුවන් මේ විදිහට අපිට repairs එන හැම එකක්ම අපි වීඩියෝ ක්‍රියේට් කරලා ඉන්ටර්නෙට් එකේ පබ්ලිෂ් කරන්නේ නැහැ repair කරන සමහර ඒවා විතර අපි වීඩියෝ කරලා ඒ විදිහට ඉන්ටර්නෙට් එකේ පබ්ලිෂ් කරන්නේ ඒකෙත් අපි රිපෙයාර් කරන හැටි ගොඩක් විස්තර ඇතුළත් කරන්නේ නැහැ වීඩියෝ එකේ මොන පාර්ට් එකේද ගැටලුව තියෙන ඒ වගේ දේවල් අපි වැඩි විස්තර ඇතුළත් කරන්නේ එහෙම දාන්න විදිහක් නැහැ අපිට හරි මේකේ රිපෙයාර් එක දැන් ඔක්කොම අවසන් මේක චෙක් කරලා ඉවරයි මේක කස්ටමර් අරන් ගිහිල්ලා තියෙන දැන් වෙනකොට මේ කිසිම දෙයක් අඩු නැතුව ඔරිජිනල් ක්වොලිටි එකට මේක අපි ඉවර කරලා තියෙනවා වැඩි